Hi everyone. අපි අද පාඩමෙන් බලාපොරොත්තු වෙන්නේ වෙනස්ම දෙයක් ඉගෙන ගන්න. ඒ කියන්නේ කෙනෙක් අසනීප වුණාම කොහොමද ඒ අසනීප තත්ත්වය අපි පැහැදිලි කරන්න කියලා. ඒ හා සම්බන්ධ අලුත් වචන අපි ඉගෙන ගමු. කොහොමද අසනීපයක් වුණාම අපි ඒක එක්ස්ප්ලেইন කරන්නේ පැහැදිලි කරන්නේ කියලා. එතකොට දැන් කෙනෙකුට අසනීපයි කියලා කොහොමද කියන්නේ? I am sick කියන්න පුළුවන්. මට සනීප නැහැ. එහෙම නැත්නම් ඒකට තව වචනයක් තියෙනවා. I am not feeling well. මට සනීප නැහැ. I am sick. එහෙම නැත්නම් I am not feeling well කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අපි කියමු I have a cold. මට හෙම්බිරිස්සාව තියෙනවා. I have a cold. මට හෙම්බිරිස්සාව තියෙනවා. ඊට පස්සේ I have a severe headache. මට තද ඔළුව කැක්කමක් තියෙනවා. severe කියන්නේ මොකක්ද? තද. I have a severe headache. I have a severe headache. ඒ කියන්නේ මට තද ඔළුව කැක්කමක් තියෙනවා. ඊළඟට කියනවා I am going to see a doctor. මම යනවා ડોක්ටර් කෙනෙක්ව හම්බ වෙන්න. මොකද අපි දැන් ડોක්ටර් කෙනෙක්ව හම්බෙන්න යනවා කියලා කියන්නේ නිකන් ගිහිල්ලා ડોක්ටර්ත් එක්ක hina වෙලා කතා බහ කරලා එන්නද නෑ. දැන් අපි කියනවානේ I am going to see a friend of mine. I am going to see my sister. I am going to see my brother. අපි ඒ වගේව කිව්වහම අපි එතනින් අදහස් කරන්නේ අපි ගිහිල්ලා යත් එක කතා බහ කරලා නේකනේ. එතකොට එහෙම දකින්න එකක් නෙවෙයි මෙතන තියෙන්නේ. I am going to see a doctor කියන්නේ තමුන්ගේ අසනීපයට බෙහෙත් ගන්න යනවා කියනකොට අපි කියන්නේ I am going to see a doctor. ඒකේ අදහස තමයි මට සනීප නෑ මම ડોක්ටර්ගෙන් බෙහෙත් ගන්න යනවා කියන එක. I am going to see a doctor. I am going to see a doctor. ඊට පස්සේ තව විදිහකට කියන්න බලන්න I want to take medicine. මට බෙහෙත් ගන්න ඕනේ. I want to take medicine. මට බෙහෙත් ගන්න ඕනේ. medicine අපි ස්පෙල් කරන්නේ කොහමද? MEDICINE. medicine කියන්නේ බෙහෙත්. I want to take medicine. මට බෙහෙත් ගන්න ඕනේ. I want to take medicine. මට බෙහෙත් ගන්න ඕනේ. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් අපේ දැන් නහය බුරුල් වෙලා හොටු වරෙන් බිරිසාව හැදුනහම හොටු දියර ගලනවා. අපි ඒකට කියන්නේ runny nose කියලා. ඒ වචනේ අලුතෙන් ඉගෙන ගන්න runny nose. runny nose කියන්නේ හෙම්බිරිසාව හැදුනහම නිතරම හොටු දියර ගලන්නේ. ඒකට කියන්නේ runny nose. I have a runny nose. මට හොටු දියර ගලන ගතිය තියෙනවා. I have a runny nose. මට හොටු දියර ගලන ගතිය තියෙනවා. ඊළඟට කියන්න පුළුවන් කැස්ස තියෙනවා කියලා අපි කොහොමද කියන්නේ? cough. cough කියන්නේ කැස්ස. COUGH cough. COUGH cough කියන්නේ කැස්ස. I have a cough. මට කැස්ස තියෙනවා. I have a cough. මට කැස්ස තියෙනවා. ඊළඟට අපි කියනවා කිඹුහුන් අරිනවා කියලා. කොහොමද කියන්නේ අපි කිඹුහුන් අරිනවට? අසනීපයක් අපි හෙම්බිරිස්සාවේ හැදුනහම ගොඩක් කිඹුහුන් යනවා. නහය බුරුල් වෙනවා ඊට පස්සේ කිඹුහුන් යනවා. එහෙම තියෙනවනේ. ඒ කිඹුහුන් යන වචනට කියන ස්නීස් කියලා. SNEEZD ස්නීස්. ස්නීස් කියන්නේ කිඹුහුන් යනවා. I sneeze a lot. මම හුඟක් කිඹුහුන් අරිනවා. I sneeze a lot. මම ගොඩක් කිඹුහුන් අරිනවා. I sneeze a lot. ඊළඟ එක අපි බලමු. දැන් අපිට බඩගින්න නෑ. දැන් අසනීප වුණාම බඩගිනි දැනෙන්නේ නෑ, කන්න බෑ. එතකොට බඩගිනි දැනෙන ගතියට අපි මොකද කියන්නේ? ඇපිටයිට් කියලා. ඇපිටයිට්. APPETITE. APPETITE. ඇපිටයිට් කියන්නේ බඩගින්න. එතකොට I have lost my appetite. මගේ බඩගිනි දැනෙන ගතිය නෑ මට නැති වෙලා. ඒ කියන්නේ මට බඩගිනි නෑ කියන එක. I have lost my appetite. මට බඩගිනි දැනෙන්නේ නැහැ. මට බඩගිනි දැනෙන්නේ නැහැ. I have lost my appetite. ඊළඟට අපිට කියන්න පුළුවන් මම හරි දුර්වලයි කියලා. මට හරි දුර්වල ගතියක් ඇඟට දැනෙනවා. එතකොට අපි මොකද්ද කියන්නේ? දුර්වල කියන වචනයෙන් කියන්නේ weak. WEAK weak කියන්නේ දුර්වල. WEAK weak කියන්නේ දුර්වල. තව weak කියලා එකක් තියෙනවා WEEK. ඒ weak එක කියන්නේ සතිය සුමානය කියලා අපි කියන්නේ. ඒකට කියන්නේ WEEK weak. ඒ weak එක නෙවෙයි මෙතන තියෙන්නේ WEAK weak. weak කියන්නේ දුර්වලයි. ඇඟට දුර්වලයි කියන එක. අපි දැන් විෂයකට වුණත් අපි දුර්වල නම් ඒ විෂයට අපි කියනවා she is very weak at mathematics. අපි එයා ගණන් විෂය සඳහා හරි දුර්වලයි. she is very weak at mathematics කියලා කියනවා. එතකොට ඒ weak එක අපිට අසනීප වුණාම දාන්නත් පුළුවන්. අර වගේ විෂයකට දුර්වල වුණාම ඒ වගේ දුර්වල එකටත් අපිට WEAK කියන එක දාන්න පුළුවන්. ඒක පටලවා ගන්න එපා.
ඊළඟට අපි කියනවා දැන් අපිට ඇඟේ අමාරුව තියෙනවා කියලා. ඇඟේ අමාරුවට අපි කියන්න පුළුවන් බොඩි පේන් කියලා. බොඩි කියන්නේ ශරීරය. පේන් කියන්නේ කැක්කුම. ඒතකොට ඇඟේ කැක්කුමට කියනවා බොඩි පේන් කියලා. අපි ඒක දැන් වාක්‍යයකින් කියන්නේ කොහොමද? I have a severe body pain. I have a severe body pain. මට තද ඇඟේ අමාරුවක්, ඇඟේ කැක්කුමක් තියෙනවා. I have a severe body pain. I have a severe body pain. ඔන්න ඔය ටික තමයි අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ. එතකොට මේකට සම්බන්ධ තවත් පාඩමක්, තවත් අලුත් ලෙසන් එකක් මම ළඟදීම අරගෙන එනවා ඔයගොල්ලන්ට. එතකොට මේකේ තියෙනවා අලුත් වචන අසනීපයක් වුණාම කොහොමද පාවිච්චි කරන්න කියලා මේක ප්‍රැක්ටිස් කරන්න. හොඳට ප්‍රැක්ටිස් කරනකොට ඔයගොල්ලන්ට මේවට තව වචන දාලා දැන් අපි ඔයා දැන් I කියන එකෙන් දැම්මනම් මේ වාක්‍ය ටික ඔයා බලන්න he කියන එක දාලා කොහොමද හදන්නේ කියලා she කියන එක දාලා ඊළඟට බහුවචනේ නම් they කියන එක දාලා හදන්න තමුන්ම පොඩ්ඩක් බලන්න ප්‍රැක්ටිස් කරලා තමුන්ම චුට්ටක් මහන්සි වෙන්න ඕනේ නැත්තම් අමාරුයි මේක නිකන් ගිරවෙක් වගේ කියලා හරි කියලා හැම ඉන්න එපා ඒක වෙන වාක්‍ය වලටත් දාලා බලන්න එතකොට ඒවා හොඳටම හුරු වුණාම කටට මේ ඉංග්‍රීසි කතා කරන එක එච්චර අමාරු දෙයක් නෙවෙයි මේ දිනේදා පාවිච්චි වෙන වචන තවාක්‍ය තමයි මම මේ ඔයගලන්ට අරගෙන ආවේ. ඉතින් ඔයගොල්ලෝ දිගින් දිගට මාත් එක්ක රැඳිලා ඉන්න මගේ මේ channel එක subscribe කරන්න YouTube channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. එතකොට ඔයගොල්ලන්ගේ videos එකක්වත් miss වෙන එකක් නැහැ. දිගින් දිගටම මේ පාඩම් ඔයගොල්ලෝ අහනකොට මේ practice කරනකොට ටක් ගාලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. ඒකට බය වෙන්න එපා. එහෙනම් ඉතින් අද පාඩමෙන් මම මේ ටික තමයි ගෙනාවේ. නැවතත් හොඳ පාඩමකින් අපි නැවතත් හමු වෙමු. එතෙක් ඔයගලන්ට සුබ දවසක්. Thank you.